ඉතින් අදත් ගෙනත් තියෙනවා රොක් හීරෝ ස්පයිඩර්මෑන්. ඉතින් රොක් හීරෝ එකෙන්ම තුනක්. ඉතින් මේක හතර. ඉතින් දැන් ඔයගොල්ලෝ බලන්න ඇති යකෝ රොක් හීරෝ නේද ගහන්න පටන් ගත්තේ, දැන් වෙනේම නේද ගහන්නේ කියලා. ඔව් එහෙම තමයි. මේ මොකද කියලා නම් මං ස්කේරි ටීචර් ගහන්නත් මේ හිතන් ඉන්නවා. අද නෙමෙයි, ඒක හෙට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වුණාට අද වීඩියෝ එක වැඩේද දන්නේ නෑ. මොකද කියනවා නම් මට පණු ගාය ඒක ගහන්න ඕනේ. ස්කේරි ටීචර් ඩවුන්ලෝඩ් කරගත්තා මං ඉතින්. ඉතින් ඔයගොල්ලන්ට ඒකේ ස්කේරි ටීචර්ත් ඕන නම් කමෙන්ට් කරගෙන ලයික් කරගෙන යන්න. ලයික් ලයික් 1000යි, ලයික් 1000ක් ආවොත් ස්කේරි ටීචර් ගේනවා. 2000ක් ආවොත් රොක් හීරෝ ගේනවා. නෙමෙයි, අර ක්‍රිස්මස් රොක් හීරෝ ගේනවා. 2000ක් ආවොත්, 1000ක් ආවොත් ස්කේරි ටීචර් ගේනවා. ඉතින් එහෙම කියන්නේ ඔයගොල්ලන්ට ආදරේටනේ, අන්න ඒකේ හින්දා. ඉතින් ඔයගොල්ලෝ කොමන්ට් කරලා 2000ක් හරි 1000ක් හරි කරලා දෙන්න මට. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කමෙන්ට් කරන්න. Q&A video එකක් දාන්න මං ඒකේ පෝස්ට් එකක් දාලා තියෙන දැන්ටම. නෑ පෝස්ට් එකක් දැම්මේ නෑ නේ මං. මේ මොකද බං හමුදාවද? කොළ පාට උන් ඇඳන් ආවේ. ඉතින් අපිට වැඩක් නෑ කොළ පාටද නිල් පාටද කියලා. අයියෝ හප්පනවනේ ඉතින්. ඉතින් මේ ගේම් එක සුපිරියක් ඈ. අම්මා කියලා ග්‍රැෆික් එක නිකන් වැඩිත් නෑ අඩුත් නෑ. ග්‍රැෆික් එක සුපිරි. ප්ලේ කරන්න ආසයි ඉන්නවනම් ඔයාලා කොල්ලා දෙන්න ඩවුන්ලෝඩ් කරලා දෙන්න ඈ. මේ හරු RPG ගහන්න ඔප්පු නෑ. මට RPG නෑ මචං. මට RPG තිබ්බට මට RPG නෑනේ. ඉතින් ගහන්න ඔප්පු නෑ. අපි බේරෙමු. ගොඩක් කට්ටිය අහලා තියෙනවා පොලිසියෙන් බේරෙන්නේ කොහොමද කියලා. බේරෙන්නේ මෙන්න මේ පාරේ යන්න ඕනේ. ඉතින් අහලා තිබ්බේ ඉතින්. උඹලා එක ගම අඩෝ උඹලා හරියන්නේ නෑ බං, මං උඹලා අත්හැරලා දාන්න ඉන්නේ. ඒ දන්නවද? උඹලා එක කමෙන්ට් එකක්වත් දාන්නේ නෑ. බලු වැඩ කරන්න එපා බං, බලු වැඩ. පොලිසිය ඇවිස්සিলা අයියෝ. ඊ මොකද අර ඊ අරකෙ මිනිස්සු නෑනේ. අර අරකෙ මිනිස්සු නෑනේ බං අර කාර් එකේ. දුවමු. හරි පොලිසිය මග ඇරලා කට්ටිය ඉතින් ඇයි බං මේකේ මිනිස්සු නෑනේ? ඇයි මේකේ මිනිස්සු නැත්තේ ඔයි? මේ බලපංකෝ බං. නගේ අම්මට ඔඩේ රොබෝ කෙනෙක් වුණා. අඩෝ ඒ what the hell? ඊ රොබෝ මොකද්ද බං ඒ දෙපාර එන්නේ බං මට ගිහුවේ කවුද බං ඒ රොබෝ? අඩෝ දන්න කෙනෙක් ඉන්නවනම් සබ්ස්ක්‍රයිබ් කරන්න එපා, කමෙන්ට් කරන්න. මොකද්ද බං ඒ වුනේ? ඒ කවුද ඒ? මං එහෙම එකෙක් අදනේ බං දැක්කේ. පිස්සුද බං? රොක් වීඩියෝ එකේ කෝකා ඉන්නවා. මං බ්ලොක් කරේ. උඹ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න එපා ඒගොල්ලෝ. මං බලලා නැති මොන මගුලද මූ හැමතිස්සෙම සබ්ස්ක්‍රයිබ් කරන ගැන කතා කරනවා. මොකද මගේ ටාගට් එකක් තියෙනවා ලොකු වුණාම GTA 5 ගහන්න. හරිද? ඒකින්ද මට ලයික් මේක මිලියනයක් නෙමෙයි. සබ්ස්ක්‍රයිබ් ලක්ෂ ගැහුවොත් විතර මං ඒක ගේන්නේ. ලොකු වුණත් නැත්තම් ගේන්නේ නෑ මචං. අඩෝ අර රොප්පුරේ එකේ මේ වගේ පොලිසිය යද්දි ඔය උඩ එක පත්තු කරන් යන්නේ නෑනේ. මට කාර් එක පොඩ්ඩක් දෙන්න මහත්තයා. පොලිසිය අවුස්සුනාට මට මොකද බං? මට පාන්ද නෑ බං. කිඹුල බඩක් තියෙන බං අද කාට පාන් නෙමෙයි බං, කිඹුල බඩක් තියෙන. දැන් මොකද ප්‍රශ්නේ බං? පාන් නෙමෙයි බං, මට පුතා. මම අද ගේම් එකක් කරන්නේ. ඉතින් ඉන්න පොඩ්ඩක්. ඉතින් අත්හැරලා ගන්න එපා. කෑ ගහන. ඉතින් නැට්ට පෑගිලා වගේ කෑ ගහනවා. ඉතින් ඊළඟ වීඩියෝ එක ගියත් ඒක මොන වගේ වීඩියෝ එකක්ද නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නද කියලා තියාගෙන ඉන්න. තියාගෙන ඉන්න මම වීඩියෝ එක දාන හින්දා. ඉතින් වීඩියෝ එක අදට ඉවරයි. තවත් කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න එපා, ලයික් කරන්න එපා, කමෙන්ට් කරන්න. ඉතින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔක්කොම කරන්න. ඉතින් ෂෙයා කරන්න, ඔයගොල්ලන්ට සබ්ස්ක්‍රයිබ් කරලා. පාටද දන්නේ නෑ, මොන පාට මට ඉතින් මතක විදියට මොන පාටක් හරි. ඉතින් බටන් දෙකක් එනවා. එකක් හරි වෙලා මචං අපේ ආච්චි කෑ ගහනවා. ෂෙයා කරලා ලයික් කරලා කමෙන්ට් කරලා එකතු වෙන්න. ඔන්න ඉතින් අදට ගිහිල්ලා ඉවර. ඊළඟ වීඩියෝ එක ඕන විදිය කමෙන්ට් කරගෙන ලයික් කරගෙන සබ්ස්ක්‍රයිබ් කරගෙන ඔක්කොම කරගෙන යන්න. ඉතින් ඊළඟ වීඩියෝ එක මොන වගේද ඔයාට ඕනේ? ස්කැරි ටීචර්ද නැත්තම් රොප් හීරෝ තුනෙන් එකක්ද? ස්පයිඩර් රොප් හීරෝ එකද නැත්තම් ඕන එකක් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එක ඔයා කියන වීඩියෝ එක වේවි. එහෙනම් කොල්ලනේ අද අපි ගිහිල්ලා එන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. අපි ගියා මචං..